හලෝ ළමයි, කොහොමද ඔයගොල්ලන්ට? මම මේ වීඩියෝ එක අරගෙන ආවේ අපේ ෆොටෝස්, අපේ වීඩියෝස් දැකලා මට WhatsApp එකට මැසේජස් එවන අපේ අක්කලා නංගිලා සෙට් එකට. ඒගොල්ලෝ එක එක ප්‍රශ්න අහනවා. ඉතින් මේ හැමෝටම උත්තර දෙන්න හිතාගෙන තමයි මේ වීඩියෝ එක කරේ. ඔව්, අපි මේ ටී-ෂර්ට් ෆ්‍රොක් එක කලර්ස් තුනකින් කරා. මෙන්න මේ කලර්ස් තුනෙන් තමයි අපි කරේ. ඉතින් මම ඔයගොල්ලන්ට එකින් එක පෙන්නන්නම් මේ කලර්ස් තුන මොකද්ද කියලා. මෙන්න මේ ලයිට් පර්පල් කලර් එක, මෙන්න මේ ලයිට් ඔරෙන්ජ් කලර් එක සහ මෙන්න මේ වයිට් කලර් රිබ් එකේ ඔරෙන්ජ් කලර් ෆ්ලෝරල් ප්‍රින්ට් එකක් තියෙන ෆ්‍රොක් එක. ඉතින් ගොඩක් අය අපේ මෙන්න මේ කලර්ස් දෙක, මෙන්න මේ පින්කිෂ් ඔරෙන්ජ් කලර් එකයි මෙන්න මේ ලයිට් පර්පල් කලර් එකටයි ගොඩාක් ආස වුණා. ඉතින් ගොඩාක් ඕඩර්ස් ආවා ඒකෙන්. ඉතින් ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. හැබැයි ඔයගොල්ලන්ට පේන්නේ නැතුව හැංගිච්ච කලර් එකක් තමයි මේක. මේකත් හරිම ලස්සන කලර් එකක්, හරිම කම්ෆර්ටබල් මැටීරියල් එකක් තමයි මේකත්. ඉතින් මේකිනුත් ඔයගොල්ලන්ට ඕඩර්ස් ප්ලේස් කරගන්න පුළුවන්. ප්ලස් සයිස් එහෙම ගන්න හිතාගෙන ඉන්න අයට මෙන්න මේ මැටීරියල් එකෙන් මෙන්න මේ කලර් එකෙන් ඔයගොල්ලන්ගේ ඕඩර්ස් ප්ලේස් කරගන්න පුළුවන්. මොකද අපි ප්ලස් සයිස් එක මෙන්න මේ කලර් එකෙන් මෙන්න මේ කලර්ස් දෙකෙන් අද සෝල්ඩ් අවුට් වෙලා තියෙනවා. නමුත් සෝල්ඩ් අවුට් වුණත් ඔයගොල්ලන්ට මීඩියම්, ලාජ්, XL, 2XL වෙනකන් ඔයගොල්ලන්ගේ ඕඩර්ස් ප්ලේස් කරගන්න පුළුවන් මෙන්න මේ කලර්ස් තුනෙන්ම. මෙන්න මේ කලර් එකෙන් විතරක් ඔයගොල්ලෝ ප්ලස් සයිස් කැමති අය ඉන්නවා නම් 3X වලට වඩා වැඩි මෙන්න මේ කලර් එකෙන් ඔයගොල්ලන්ගේ ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. ඔන්න ඔය තොරතුරු ටික කියන්න තමයි මං අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ගොඩාක් ස්තුතියි ඔයගොල්ලන් ලබා දෙන සහයෝගයට. ඔයගොල්ලෝ නැත්තම් අද මෙතන මේ වැඩේ කරගෙන යන්න බැහැ. ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා හැමෝටම. එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ WhatsApp එක පැත්තට ආවොත් ඔයගොල්ලන්ගේ ඕඩර්ස් ප්ලේස් කරගන්න. 078 27 37 937 කියන WhatsApp number එකට පුංචි මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ට ඕන විස්තර ටික දැනගන්න. Thank you.